බලෙන් hina වුණා මෙයත් එක්ක. දැන් නතර කරගන්න බෑ. hina වෙනවා නේද hina යනවා. මම ඔෆිස් එකේ ගර්ල් කෙනෙක්ගෙන් ඇහුවා අපු අජිතේ කට ඇරෙන බත් කන්න විතරයි. සබ්බයි බයයි කියලා එම මේ වෙලාව ෆිස් එකක් අතේ නෑ නේ නේ නෑ නෑ අදගෙන ප්‍රශ්නයක් නෑ The 5 million money draw. Sirasa TV random.